Hi friends, welcome to travel with Bole. ඔන්න කාලෙකට පස්සේ මගේ ආසාවක් ඉෂ්ට කරගන්න Galle Fort එකේ තියෙන Aqua Forno එකට ගියා. මං ආසම කොරිසන්ට් කන්න. මම දන්න තරමින් රසම රස කොරිසන්ට් තියෙන රෙස්ටෝරන්ට් එකක් තමයි මේ Aqua Forno එක. කොරිසන්ට් එක කැපචිනෝ එකක් බොන්න හිතාගෙන තමයි ගියේ. හැබැයි මේකේ තිබුණා මං ආසම හැසල්නට් ෆ්ලේවර් එක අයිස්ක්‍රීම් එකක්. ඒ නිසා මං හිතුවා අයිස්ක්‍රීම් එක කොරිසන්ට් ගන්න. ඉතින් මං වැනිලා ෆ්ලේවර් කොරිසන්ට් දෙකක් එක්ක හැසල්නට් අයිස්ක්‍රීම් දෙකක් ගත්තා. පළවෙනියටම ප්ලෑන් කරත් රෙස්ටෝරන්ට් එකේදීම මේක ගන්නවා කියලා. පස්සේ මට හිතුණා මේකත් එක්ක ලස්සනම ලස්ස වීව් එකක් තිබ්බොත් හොඳයි කියලා. ඉතින් ඒ නිසා මමයි මගේ හස්බන්ඩ්ුයි හිතුවා Galle Fort එකේ තියෙන ලස්සනම ලස්සන ක්ලොක් ටවර් එක ළඟට ගිහිල්ලා මේ රසම රස කොරිසන්ට් දෙකයි අයිස්ක්‍රීම් එකයි කෑවොත් මේක තවත් රසවත් වෙයි කියලා. ඒ නිසා අපි Galle Fort එකේ තියෙන ක්ලොක් ටවර් එක ළඟට ගියා. ලස්සනම ලස්සන ටවර් වීව් එකත් එක්ක රසම රස කොරිසන්ට් දෙකයි අයිස්ක්‍රීම් එකයි කන්නේ.